CorelDraw නැද්ද? ඒ වෙනුවට software එකක් ඕනද? එහෙනම් මේක use කරන්න. ඉතින් ඔයාලා දන්නවා CorelDraw කියලා කියන්නේ අපි යම්කිසි මුදලක් ගෙවලා මිලදී ගන්න ඕන vector graphic editor එකක්. ඉතින් මම අද ඔයාලට කියලා දෙන්නේ මේ CorelDraw වෙනුවට use කරන්න පුළුවන් අපිට නොමිලේ ලබා දෙන software එකක් ගැන. ඉතින් මේ software එක use කරලා වඩ පුළුවන් CorelDraw software එකකින් කරන බොහොමයක් වැඩ මේක හරහා කරගන්න. ඉතින් මේ software එකේ නම තමයි Inkscape. ඉතින් මම ඔයාලට මුලින්ම පෙන්නන්නම් කොහොමද මේ software එක download කරලා install කරගන්න කියලා. ඉතින් ඔයාලා මෙන්න මේ විදිහට ඔයාලගේ web browser එකේ search කරන්න Inkscape කියලා. එතකොට ඔයාලට මෙන්න මේ වගේ links පෙන්න ආවි. ඔයාලා යන්න ඕනේ මෙන්න මේ link එකට. හරි මේ තියෙන අපේ site එක. ඔයාලා මෙතනින් මේ downloads කියන tab එක select කරලා මෙතනින් current stable version කියන option එක select කරන්න. එතකොට අපි download page එකට redirect කරනවා. ඊට පස්සේ ඔයාලා මෙතනින් මෙන්න මේ Windows installer package කියන link එක click කරන්න. එතකොට ඔයාලගේ download එක මෙන්න මේ විදිහට initiate වෙනවා. ඉතින් ඔයාලට පේනවා අපේ file එක download වෙනවා. මම මේ file එක download වෙන විදිය fast forward කරනවා. හරි අපේ ෆයිල් එක ඩවුන්ලෝඩ් වුණා. ඔයාලට පුළුවන් මේ ෆයිල් එක ඩබල් ක්ලික් කරලා රන් කරන්න. මම මෙන්න මේ විදිහට ෆයිල් එක රන් කරනවා. ඊට පස්සේ මෙතනින් next කියලා දෙන්න. ඊට පස්සේ නැවතත් next කියලා දෙන්න. ඊට පස්සේ මෙතනින් install කියලා දෙන්න. මේ විදිහට අපේ software එක install වෙනවා. මෙතනින් finish කියලා දෙන්න. හරි අපේ software එක install වුණා. අපි බලමු Inkscape software එක launch කරලා මේ විදිහට. ඉතින් මුලින්ම ඔයාලගේ software එක prompt කරනවා මෙන්න මේ වගේ basic configurations වලට. ඔයාලට පුළුවන් මෙතන ඔයාලා කැමති විදිහට ඔයාලගේ software එක configure කරගන්න. ඊට පස්සේ මෙතනින් save කියලා දෙන්න. ඉතින් ඔයාලට පේනවා මෙතන canvas එක, ඊට පස්සේ keyboard එක, ඒ වගේ දේවල් ටිකක් තියෙනවා. ඔයාලට පුළුවන් ඔයාලා කැමති විදිහට මේක select කරගන්න. ඊට පස්සේ මෙතනින් save කියලා දෙන්න. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට information page එකක් පෙන්නනවා. මෙතනින් thanks කියලා දෙන්න. හරි අපිට පුළුවන් අපේ computer එකේ තියෙන vector graphic file එකක් මෙතනින් open කරගන්න. එහෙම නැත්නම් අපිට පුළුවන් අලුත්ම file එකක් මෙන්න මෙතනින් create කරගන්න. ඉතින් මම අලුතෙන්ම file එකක් හදන්න යන හින්දා මෙතන new document කියලා දෙනවා. හරි මේ තියෙන අපේ workspace එක. ඉතින් ඔයාලට CorelDraw software එක familiar නම් මේ තියෙනෙත් එහා සමානම workspace එකක්. ඉතින් මේකේ තියෙන tools ඔයාලගේ CorelDraw software එකේ තියෙන tools වලට ගොඩක් දුරට සමානයි. ඉතින් ඔයාලට CorelDraw software එකේ වැඩ කිරීමේ හැකියාව තියෙනවා නම් ඔයාලට පුළුවන් මේ Inkscape software එකෙත් ඒ විදිහටම වැඩ කරගන්න. ඉතින් ඔයාලට පේනවා මේ තියෙන menus tools ගොඩක් දුරට සමානයි. ඉතින් ඔයාලට පුළුවන් මේ software එක use කරලා ඔයාලගේ vector graphic නිර්මාණය බොහොම පහසුවෙන් කරගන්න. ඔයාලට පේනවා මේ software එක සම්පූර්ණයෙන්ම free කියලා මෙතනත් සඳහන් වෙනවා. ඉතින් ඔයාලා ගාව CorelDraw software එක නැත්නම් ඒකට හොඳ ආදේශයක් තමයි මේ Inkscape කියලා කියන්නේ. ඒ වගේමයි ඔයාලගේ CorelDraw file එකක් වුණත් මේ software එක use කරලා edit කරගන්න පුළුවන්. බලමු මේ file එක කොහොමද save වෙන්නේ කියලා. මම මෙතන save as කියලා දෙනවා. ඉතින් ඔයාලට පේනවා මෙන්න මෙතන තියෙනවා අපිට file format ගොඩක්. අපි මේ software එකෙන් edit කරන file එකක් save වෙන්නේ SVG කියන file format එකට. ඉතින් මේ SVG කියලා කියන්නේ scalable vector graphic කියන format එක. ඉතින් ඒක universal standard එකක්. ඉතින් ඔයාලට පුළුවන් ඕනම vector graphic editor එකකින් මේ file එක edit කරගන්න. ඉතින් අපිට කිසිම ගැටලුවකින් තොරව අපි මේ හදපු file එකක් CorelDraw වලින් උනත් open කරගන්න පුළුවන්. එහෙම නැත්නම් CorelDraw වලින් කරන file එකක් උනත් අපිට මේකෙන් බොහොම පහසුවෙන් open කරලා edit කරගන්න පුළුවන්. ඉතින් ඔයාලා ගාව CorelDraw software එක නැත්නම් ඔයාලට පුළුවන් Inkscape download කරලා install කරගෙන ඔයාලගේ vector graphic නිර්මාණය කරගන්න. ඉතින් මම හිතනවා ඔයාලට මේ වීඩියෝ එකත් ප්‍රයෝජනවත් වෙයි කියලා. වෙනද වගේම මම ඔයාලගෙන් ඉල්ලන්නේ මගේ channel එක subscribe කරලා notification on කරලා තියාගන්න. ඊළඟ වීඩියෝ එකේ හම්බ වෙනකන් මම ගිහිල්ලා නම් බොහොම ස්තුතියි.